අයිබෝන් ඔයාලට ඔන්න ඉතින් අද මම ගෙදරදීම යෝගට් හදන විදිය කියලා දෙන්න යන්නේ. මේ යෝගට් එක හදන්නේ ස්වභාවිකම ක්‍රමයට. ඉතින් ශීතකරණයක් තුළ දාන්නෙත් නැහැ, ඒ වගේම ජෙලටින් දාන්නෙත් නැහැ. ඒ ස්වභාවික රසය යෝගට් එකේ තියෙන නියම ස්වභාවය එන විදිහට තමයි අද මේක හදන්නේ මම. අද ගොඩක් වෙලාවට දක්නට ලැබෙන යෝගට් වලට ජෙලටින් වලින් තමයි සෙට් කරන්නේ. ඒක නම් එච්චරම ප්‍රශ්නයක් නැහැ. ඒ වුණාට රසකාරක දානවා, වර්ණකාරක දානවා, කල් තියා ගන්න જાති දානවා. ඉතින් කුඩා දරුවන්ට දෙන්න ගියාම ටිකක් හිතලා බලන්න වෙනවා. මොකද අනික කිරිපිටි අපි විදේශීය කිරිපිටි කියන්නේ ගොඩක් වෙලාවට ශරීරයට අහිතකර ද්‍රව්‍ය තියෙන එක කිරි වලට වඩා තියෙන වෙනත් රසායනික ද්‍රව්‍ය. ඉතින් එවැනි කිරිපිටි ගොඩක් නොදියුණු රටවල් වලට එවලා ඔවුන්ගේ සමාගම් දියුණු කරගන්න බලන්නේ. ඉතින් ඒවා කිරි දැන් ගොඩක් අය දැනුවත් වෙලා තියෙන හින්දා මේ කිරිපිටි ගන්නෙ නැහැ. අපේ දේශීය කිරි විතරයි ආහාරයට ගන්නෙ. අපේ දේශීය කිරි විතරයි පානය කරන්නේ. නමුත් වැඩක් තමයි මේ කිරිපිටි විකිනෙන්නේ නැති වුණාම මේවා යෝගට් කරලා වෙළඳපොළට නිකුත් කරලා තියෙනවා. ඉතින් 5ක් ගත්තාම එකක් නිකන් කියනවා, 4ක් ගත්තාම තව එකක් නිකන් කියනවා. එහෙම ඒවා ඒ ගොඩක් වෙලාවට අපේ ශරීරයට අහිත කරයි. දේශීය කිරි වලින් හදන දේශීය යෝගට් ගැන නෙමෙයි මම මේ කියන්නේ. විදේශීය කිරිපිටි විදේශීය කිරි සමාගම් වලින් අපේ රටට එවලා තියෙන යෝගට් ගැන. ඉතින් ඔයාලා හදලා බලන්න මේ විදිහට අපේ යෝගට් එකේ නියම රස අපි චූටි කාලේ කාපු යෝගට් එකේ නියම රස ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මම තව වීඩියෝ එකකින් ඔයාලට ජෙලටින් දාලත් හදන විදිහ ඉක්මනින් හදන විදිහත් කියලා දෙන්නම්. ඉතින් දිගින් දිගටම රැඳිලා ඉන්න මගේ channel එකත් එක්ක ඉතින් අපි යමු මේක හදන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් මේ යෝගට් එක හදන්නේ ප්‍රධාන අමුද්‍රව්‍ය දෙකයි ඕන වෙන්නේ. ඒ කියන්නේ යෝගට් එකක් ගත්තා මම මේක කඩෙන් ගත්තේ දේශීය යෝගට් එකක්. ඒ වගේම කිරි ලීටරයක්. ඉතින් ඊට අමතරව අපිට රස කරගන්න තමයි අනිද්‍රව්‍ය ටික ඕන වෙන්නේ. මේ තියෙන සීනි මේස හැඳි 4ක්, ඒ වගේම වෙල්ලා තේ හැඳකුත් තියෙනවා. ඉතින් ඔයාලට එළදෙනගෙන් දවාගත්ත සැනින් කිරි ටිකක් ගන්න පුළුවන් නම් ඉතාමත්ම හොඳයි මේකට. එහෙම නැත්නම් කඩේ තියෙන ෆ්‍රෙෂ් මිල්ක් පැකට් අරගන්න පැකට් එකක් ලීටර එකක් අරගෙන මේ විදිහට භාජනයක් ලිපේ තියලා ඒක උතුරව ගන්න ඕනේ. ඉතින් හොඳට මීඩියම් හීට් එකේ මේක විනාඩි 10ක් විතර උතුරව ගන්න ඕනේ. ඔයාලට ෆ්‍රිජ් එකක් නැති අයට උනත් මේක මේ විදිහට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ටිකක් රත් වීගෙන එනකොට සීනි ටික එකතු කරන්න. ඔයාලට මේ සීනි ප්‍රමාණය වැඩි කියලා තේරෙනවා නම් ටිකක් දාලා රස බලලා ඊට පස්සේ එකතු කරන්න. ඔයාලට ඒක කැමති ප්‍රමාණයට එකතු කරගන්න පුළුවන්. සීනි අගුණ අය සීනි නැතුව හදා ගන්න පුළුවන්. මේක මේ විදිහට මීඩියම් හීට් එකේ උතුරව ගන්න ඕනේ කිරි ටික. ඊට පස්සේ ලුණු චූට්ටක් දානවා මම. ඒකේ ප්‍රමාණය තමයි අපේ ඇඟිලි දෙකට අහු වෙන ප්‍රමාණය දාගත්තම ඇති. දැන් කිරි එක උතුරගෙන එන්නේ. මට හරියටම විනාඩි 10ක් ගියා මේ කිරි එක උතුරව ගන්න. කිරි එක හොඳට උතුරව ගන්න තරමට හොඳයි. මේකේ වතුර ගතිය එතකොට අඩු වෙලා යෝගට් එක හොඳට හදා ගන්න ලේසියි. නොනවත්වා හැඳි ගන්න ඕනේ. නැත්තම් උතුරලා යයි යහකට. මේ බලන්නකො මෙන්න මේ විදිහට උතුරනකොට මේක උතුරලා ඇති. දැන් මේක ඇති. ඊට පස්සේ ලිප ඔෆ් කරලා මම මේක ලිපෙන් අයින් කරගත්තා. දැන් මේක ටිකක් නිවා ගන්න ඕනේ. නිවෙන්න කලින් මම වැනිලා තේ හැන්ද එකතු කළා. මේක සාමාන්‍යයෙන් සෙල්සියස් අංශක 40ක් වගේ 35ක් 40ක් එන්න වගේ මේක නිවා ගන්න ඕනේ. ඉතින් අපිට උෂ්ණත්වය බලන්න ඒවා නැහැනේ. ඒ හින්දා අපේ ඇඟිල්ල දාලා ඇඟිල්ල තියාගෙන ඉන්න පුළුවන් තරමට මේක නිවා ගන්න ඕනේ. ඉතින් ඒක නිවෙනකම් යෝගට් එක මම මේක කඩෙන් ගත්තේ. හොඳ යෝගට් එකක් අරගන්න. අපේ දේශීය යෝගට් හොඳයි. ඒක පොඩ්ඩක් මේ විදිහට කැට ඇරලා හොඳට මිශ්‍ර කරගන්නවා. මේ තමයි අපි යෝගට් එක හදන මුහුන් කාරකේ. ඉතින් යෝගට් කියන්නේ බැක්ටීරියාවක් වර්ධනය කිරීමක්. ශරීරයට හිතකර බැක්ටීරියාවක් වර්ධනය කිරීමක්. ඉතින් බැක්ටීරියා වර්ධනය කරන්න තමයි අපි මේ හදන්නේ. විද්‍යාත්මක පැත්ත ඒකයි. ඉතින් මේ කිරි එක අපි 35ක් 40ක් වගේ වෙන්න නිවා ගන්න ඕනේ කියන්නේ ඒ බැක්ටීරියා වර්ධනය වෙන්න හිතකර උෂ්ණත්වය. ඉතින්
දැන් මේක හරි ගානට නිවිලා තියෙන්නේ. බලන්න මේ විදිහට ඇඟිල්ලක් දාලා ඇඟිල්ල තියන් ඉන්න පුළුවන් වෙන්න ඕන කිසිම ප්‍රශ්නයක් නැතුව ලාරස්ටයක් තමයි තියෙන්න ඕන. එතකොට හරි. එතකොට මේ විදිහට පොඩි කරගත්ත යෝගට් එක මම දානවා. දාලා හොඳට කලවම් කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මේක පෙරා ගන්න ඕනේ. ටිකක් උපු ගතිය වැඩි. ඒ හින්දා පොඩ දාලා මේ විදිහට පෙරා ගන්න. හොඳ යොදේ තියෙන කිරි එකක් ගන්න ඕනේ මතක් කරලා. අපිට කඩේ ගියාම සුපර් මාකට් වල දකින්න පුළුවන් non fat full cream කියලා. ඉතින් full cream එක ගන්න ඕන. non fat ගන්න එපා. non fat අරගෙන හදන්න බෑ යෝගට්. සම්පූර්ණ යොදේ සහිත fresh milk එකක් අරගන්න. මේ විදිහට මේක පෙරා ගන්න. දැන් හරි. දැන් අපි සෙට් වෙන්න තියන්නයි යන්නේ. ෆ්‍රිජ් එකේ දාන්නේ නැහැ. ඉතින් ජෙලටින් දැම්මෙත් නැහැනේ. අපි මේ මුහුන් කාරකේ වර්ධනය වෙලා මේක ඉබේම ස්වභාවික ක්‍රමයටම මුදව ගන්නයි යන්නේ. ඒකට අපි චුට්ටක් රස්නේ රඳාපවතින විදිහට මේක හදා ගන්න ඕනේ. ඉතින් යෝගට් එක සෙට් වෙන්න පුළුවන් භාජනයක් අරගෙන ඒක ආවරණය කරගන්නයි යන්නේ. මේ විදිහට ඝනකම තෙති දාලා යටටයි උඩටයි. එතකොට ඇතුළත තියෙන රස්නේ පිට වෙන්නේ නැහනේ. එහෙම කරගන්න ඔයාලත් පුළුවන් භාජනයක. ඉතින් මම මේ වීදුරු බන්දේ සිට දාලා තමයි මේක හදාගන්න යන්නේ රයිස් කුකර් එකේ තියලා. ඉතින් ඔයාලට තියෙන සෝස් පෑන් එක මොකක් හරි එකක හරි මොකක් හරි රස්නේ පිට වෙන්නේ සීතල ඇතුල් වෙන්නේ නැති භාජනයක් තෝරගෙන මේ විදිහට ආවරණය කරලා මේක හදාගන්න. ඉතින් ඊගාට මම කළේ මේක හොඳට ආවරණය කරගත්ත එක. ඔයාලට තියෙන මොකක් හරි එකකින් හොඳට ආවරණය කරගන්න. ඇල්මිනියම් ෆොයිල් එකකින් උනත් කමක් නැහැ. ඊට පස්සේ උඩිනුත් අපි වහන්න ඕන හින්දා ඇතුළට එබේ කියලා මම තව මෙතනින් බෝඩ් එකක් තියාගත්තා මේ විදිහට. ඊට පස්සේ මම මේ රයිස් කුකර් එකේ ලිඩ් එකෙන් මේක වහගත්තා. ඉතින් මේක මේ විදිහට කරවල තැනකින් හොල්ලන්න නැතුව පැය 12ක්වත් අඩුම තියන්න ඕනේ. පැය 12ක් 14ක් විතර තියුවොත් හොඳයි. ඉතින් අරලා බලන්න හොඳ නැහැ මේක හරි ගිහින්ද කියලා. ඉතින් මේ විදිහට මම තියුවා හවස 5ට විතර තමයි මම මේක සෙට් වෙන්න තියුවේ. ඉතින් ඊට පස්සේ පහුවෙනිදා උදේ 7ට විතර තමයි මම මේක බලන්නේ දැන්. ඉතින් මේ බලන්නකෝ ෂෝක් එකට ස්වභාවිකවම මේක සෙට් වෙලා හොඳ යෝගට් සුවඳක් එනවා. ඇත්තටම නියම යෝගට් කියන්නේ මේකට තමයි. ඉතින් මේ තියෙන්නේ එහෙම හදාගත්ත යෝගට් හරිම රසයි සුවඳයි. ඔයාලත් හදලා බලන්න. ඉතින් දිගින් දිගටම රැඳිලා ඉන්න කියලා මම ආරාධනය කරනවා මගේ channel එකත් එක්ක. ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා all කියලා එකට දාලා තියාගන්න. ඉතින් like එකක් දාන්න, comment එකක් දාන්න වීඩියෝ එක හොඳ නම්. ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්න. මම දිගටම ඔයාලගේ ශරීර සෞඛ්‍යයට වටිනා යහපත් සෞඛ්‍යමය ආහාර පාන අරගෙන එනවා රසවත් විදිහට. ඉතින් නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක් නිරෝගී දිව්‍යම් මම ප්‍රාර්ථනා කරනවා.